සියලුම දෙනාට සුබ දවසක් ප්‍රාර්ථනා කරලා ඔබත් එක්ක මේ එකතු වෙන්නේ ඔබේ ජීවිතයේ ජයග්‍රහණය සතුට වාසනාව හොයාගෙන යන සුවිශේෂී මාර්ගයක් ගැන කිසිවෙකු කවදාවත් ඔබට නොකී කතා කීපයකින් ඔබේ ජීවිතයට අලුත් අත්දැකීමක් එකතු කරන්න හිතාගෙන. ඉතින් මෙතනදී මම බලාපොරොත්තු වෙනවා සුවිශේෂී කාරණා කීපයක් ඔබත් එක්ක කතා කරන්න. මේ කතාව තුළ හරියටම ඔබ අවසානයේ දක්වා රැඳී සිටියොත් ඔබට මෙතෙක් ඔබ ගත කළ ජීවිතයේ ගොඩාක් ගැටලු ඔබ නිදහස් කරගෙන ඉදිරි අනාගතය ඔබට ගෙවන හැටි ලස්සනට තේරුම් ගන්න ආකාරයෙන් අපි මේ කතාව කියාගෙන යනවා. මම මුලින්ම මෙතනදී මතක් කරන්න කැමතියි මේක අපි ඉදිරිපත් කරන මේ වැඩසටහන ශ්‍රී ලාංකීය පාසල් අධ්‍යාපනය ලබන දරුවන් රැකියා ශාස්ත්‍රවල ඉන්න සියලුම දෙනා හැම කෙනෙක්ටම මම හිතන්නේ මේක ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඒ නිසා අපේ කතාවට අපි මෙහෙම ප්‍රවේශයක් එකතු කරමු. සියලුම ශ්‍රී ලාංකීය ජනතාවට අපි සතුට ජීවිතයට එකතු කරන හැටි, කේන්තියෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වෙන හැටි, ජීවිතේ සතුටින් ගෙවලා අනාගත සිහින බලාපොරොත්තු කරා පහසුවෙන් ගමන් කරන හැටි, යටිහිතට හරියටම ඉෂ්ට වෙන පණිවිඩයක් යටිහිතට දෙන සාර්ථකම ලොව අතිශය දියුණු මනෝවිද්‍යාත්මක සංකල්පය ඔබට හඳුන්වා දෙන හැටි, මේ සියලු දේ අපි අද ඔබත් එක්ක කතා කරන්න සූදානම් වෙන වැඩසටහනක මූලාරම්භය නැත්නම් මංගල වැඩසටහන අපි ඔබට ඉදිරිපත් කරන්නයි හදන්නේ. අපි දන්නවා පාසල් අධ්‍යාපනය ලබන දරුවන්ගේ ඉඳන් මොකද මා ගණිතයේ විද්‍යා විෂය තුල අති විශාල දරුවන් සංඛ්‍යාවකට ඉගැන්වීම් කටයුතු කරපු ගුරුවරයෙක් වීමේ වාසනාව ලැබපු හින්දා මම බොහෝ දරුවන්ගේ ජීවිතයේ තියෙන අත්දැකීම් කටුකත්වය අසරණ වීම සහ ඔවුන් මුහුණ දෙන ප්‍රශ්න ගැන ගොඩාක් හඳුනනවා. ගොඩක් දරුවන්ගේ ජීවිතයේ තියෙන මේ ගැටලුත් එක්ක අපි විවිධ අවස්ථාවලදී ඔවුන් එක කතා කරන හින්දා අපිට ඒ අත්දැකීම් අතිශය තියෙනවා. සමහර දරුවෝ කියන දෙයක් තමයි මට පාඩම් කරන දේ හරි ඉක්මනට අමතක වෙනවා. මට පොතක් අතර ගත්තාම පුදුම විදිහට නිදිමත එනවා. ඒතර මෙන්න මේ දේවල් සාමාන්‍ය දරුවන් අතර තියෙන ලොකු ප්‍රශ්න. ඒගොල්ලෝ කියනවා සාමාන්‍යයෙන් පොතක් ගන්න හිතෙන්නේ නැහැ. මට පාඩම් කරන්න කිසි ආසාවක් නැහැ. මට ඉගෙන ගන්න හිතෙන්නේ නැහැ. මේ විවිධ දේ මේ දරුවා අතර තියෙන ප්‍රශ්න. හැබැයි ඒකම අපේ වැඩිහිටියෝ අපිට කියනවා මට හරි ඉක්මනට දෙයක් අමතක වෙනවානේ. මට පුදුම විදිහට මේ දැන් මතක තිබ්බ දේ දැන් මතක නැහැනේ. මට ටෙලිෆෝන් නම්බර් එකක්වත් හරියට මතක තියාගන්න බෑනේ. මට මේ අමතක වීම මට හරි හිස රදයක්. මගේ ජීවිතේට හරි වදයක්. මගේ පෞල් ජීවිතේට පවා මේක දැඩි බලපෑමක් කරනවා. මේ සියලු දේ අපි වැඩිහිටියන්ගෙන් අහලා තියෙනවා. ඉතින් තවත් අවස්ථාවක සමහර අවස්ථාවක විවාහ වූ පුද්ගලයන් අතර සමහර කෙනෙක් අපිට කියන දෙයක් තමයි මට හරියට කේන්ති යනවා. මගේ කේන්තිය පාලනය කරගන්නකොට සමහර විට අනිත් පාර්ශවයට ලොකු අසාධාරණයක් සිද්ධ වෙලා මම පස්සේ ගැන ගොඩාක් දුක් වෙනවා. මම තනියෙන් අඬනවා. නමුත් මටම හිතෙනවා ඇයි මං එහෙම කේන්ති ගත්තේ? ඒක කේන්ති ගන්න සිද්ධියක් නෙවෙයිනේ. අපි අද දන්නවා අපේ ශ්‍රී ලංකාවේ බන්ධනාගාරයකට ගියොත් ඒ බන්ධනාගාරයේ ඉන්න සමහර සිරකරුවෙක් කියන නාමය ලැබිච්ච කෙනෙක් ඇත්තටම පුංචි කේන්තියක් නිසා ඇතිවෙච්ච සිද්ධියකින් ඒ බන්ධනාගාරය තුල ඉඳලා හූල්ලමින් ඉන්නවා. අපි මේ දේවල් ගොඩක් දන්නවා. අපි කතා බහ කරපු අවස්ථා තියෙනවා. ඉතින් ඒ නිසා මම මෙතනදී විශේෂයෙන් මතක් කරනවා කේන්තියක් ගෙහින් ජීවිතේ බලාපොරොත්තු සිහින ලස්සන අනාගතයක් හිතාගෙන හිටපු අපි පුංචි තප්පරයක කේන්තිය නිසා ඒ සියලු බලාපොරොත්තු සිහින අනාගතේම විනාශ කරලා තවත් අපි වගකීමක් ගත යුතු පුද්ගලයන්ගේ ජීවිත පවා සම්පූර්ණයෙන්ම පහතටම ඇද දාන තත්වයටයි අපි පහත් වෙන්නේ. මේ තත්වයන්ගෙන් නිදහස් වෙන හැටි ඔබට කියලා දුන්නොත් ඔබ නියත වශයෙන්ම ඔබ ජයග්‍රහණය කරා යන්නේ හිතා ගන්නත් බැරි විදිහට. මොකද මට අත්දැකීම් සමුදායක් තියෙනවා. මොකද මා විශාල පිරිසකට මානසික ප්‍රතිකාරවල මනෝවිද්‍යා උපදේශනවල යෙදිලා ඉන්න හින්දා අපි එවැනි ප්‍රශ්න තියෙන අය දසදහස් ගාණක් මේ වෙනකොට අපි ඔවුන්ගේ ජීවිතවල ගැටලු කම්කටොළු වලින් නිදහස් කරලා ලස්සනට ගමනක් යන හැටි කියලා දීලා තියෙනවා. ප්‍රශ්නයක් ආපුවාම ඒ ප්‍රශ්නේ ළඟ නැවතෙන්නේ නැතුව ඒ ප්‍රශ්නෙට උඩින් යන හැටි, ප්‍රශ්නෙට යටින් යන හැටි, පස්සේ ප්‍රශ්නේ විසඳෙන හැටි අපි ඒගොල්ලන්ට පැහැදිලි කරලා තියෙනවා. සමහරු ජීවිතේ නැති කරගන්න පවා
හිතාගෙන හිටපු අවස්ථාවල සරල වචන කීපයකින් ඔවුන්නේ සම්පූර්ණ අදහස අත්හැරලා ජීවිතේ හිතාගන්න බැරි තැනකට ගිය අය මේ ලෝකේ ශ්‍රී ලංකාවේ ඕන තරම් ඉන්නවා. ඉතින් ඔබට මේ කියන්නේ මෙවැනි පුංචි දෙයක් නිසා අපේ සිත කන්ට්‍රෝල් කරගන්න බැරි වෙච්ච වෙලාවට අපි ගන්න තීරණ අපිවත් දන්නේ නැහැ. මොකද ඒ වෙලාවේ අපි ඉන්නේ ස්වභාවික නිර්වින්දනයක හින්දා. ඒ නිසා අපිට ඉතා වැදගත් අපේ සිත පාලනය කිරීමේ උපක්‍රම ටික හඳුනා ගැනීම. මට මතකයි එක අවස්ථාවක එක්තරා කාන්තාවක් ඇවිල්ලා මනෝවිද්‍යා සායන පවත්වන දවසක මේ කාන්තාව සායනය තුළට ආපු ගමන් වාඩි වෙන්නෙත් නැතුව මේ ළඟ ඉස්සරහා ඉඳලා එක දිගටම කියාගෙන යන්න පටන් ගත්තා. ඇගේ තිබුණු මානසික පීඩනේ ඇය එළියට දැම්මා. හිතා ගන්න බැරි විදිහට ඇය ආපු ගමන් කිව්වේ සර් මම මෙතෙන් ආවේ මගේ ප්‍රශ්නේ විසඳගන්න. මේ ප්‍රශ්නේ විසඳුන්නේ නැත්නම් මගේ ජීවිතේ වැඩක් නැහැ. මට පුදුම අමතක වීමක් තියෙන්නේ. මට කිසිම දෙයක් මතක නැහැ. මේ දැන් කියපු දේ දැන් අමතක වෙනවා. මට අඩුම තරමින් කිසිම gedara තියෙන පුංචි ගෙදරින් මොනවා හරි ගේන්න මං කඩේට ගියොත් කඩේට ගිහිල්ලා කල්පනා කරනවා මොනවද මං ගේන්න ආවේ. පොලට බඩු ගන්න ගියාම මට මතක නැහැ මොනවද මං ගන්න ඕන කියලා මං එක තැනකට වෙලා හිටගෙන කල්පනා කරනවා. ඊට පස්සේ මොනවා හරි දුරකථන අංකයක් මතක් කරන්න ගියාම සමහරවිට මගේ ෆෝන් එකේ තියෙන නම්බර් එක කවුරු හරි ඇහුවොත් මට ඒකත් මතක නැහැ. ගෙදර ලෑන්ඩ් ෆෝන් එකේ නම්බර් එක ඇහුවාම මං ඒකත් මතක නැහැ. මට අඩුම තරමේ මම පුංචි කාලේ ඉඳලා හදාගත්ත බලු පැටියෙක් හිටියා. ඒ බලු පැටියගේ නමත් මට මතක නැහැ සමහර ලාවට. මම මෙහෙම ගියොත් මගේ ජීවිතේ විනාශ වෙන්න වැඩි කල් යන්නේ නැහැ. මේකෙන් මගේ පෞල් ජීවිතයත් ගොඩක් ගැටලු වලට ලක් වෙලා සර් මට මැරෙන්න හිලා තියෙන්නේ. මට මේකට විසඳුමක් දෙන්න කියලා තමයි ඒ කාන්තාව ඉඳගත්තේ. විනාඩි 10ක් විතර මේ කියාගෙන ගිය ඇගේ දුක් ගැනවිල්ලට සවන් දීපු මම ඇයගෙන් ඇහුව එක ප්‍රශ්නයයි. ඔබ දැන් සැහැල්ලුවෙන් වාඩි වෙන්න. වාඩි වෙලා මට කියන්න ඔබ ගොඩාක් ආදරය කරන ඔබ ඉතා සුරතලයට හදන බලු පැටියෙක් ගැන කිව්වා. ඒ බලු පැටියා ඔබ ගෙදරට ගෙනාවේ පුංචි කාලෙද ලොකු වුණාට පස්සේද? නෑ සර්. ගේනකොට එයාට වයස මාස 6ක් විතර ඇති. ඒ බලු පැටියා මං හරි ආදරෙන් හැදුවා. එයත් මට ගොඩාක් ආදරේ. ඒ නිසා මං ඉන්නකොට මගේ රටේ කැරක් ඉන්නේ ඒ බලු පැටියාට නමක් දැම්මේ මම්මයි. මාත් ආසයි ඒ බලු පැටියාගේ නම මොකක්ද කියලා අහන්න. මොකක්ද ඒ බලු පැටියාගේ නම? මිකී සර්. මෙහෙම මේ කාන්තාව කියනකොට මං ඇහුවා ඔබට හොඳ මතකයක් තියෙනවා. ඔබට මතකයක් තියෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ ඔබට මතකයි කියලා ඔබ දන්නේ නැති එක. ඒ හින්දා මේකට තියෙන්නේ පුංචි විසඳුමක් විතරයි. ඒ විසඳුම මම ඔබට මිනිත්තු 10ක් ඇතුළත ලබා දෙනවා කියලා ඇයට පුංචි දෙයක් කියලා දුන්නා කරන්න ඕන විදිය. අන්න ඒ දේ කරලා ඔබ මට සතියකින් කියන්න ඔබේ මේ తত্ত্বය තවත් තියනවද කියලා. නමුත් ඇය ඒ කියපු විදිහටම සතියකින් මට කියපු කතාව තමයි සර් මට දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. මගේ ජීවිතේ ගොඩාක් සාර්ථකයි. මගේ පෞල් ජීවිතේ ගොඩක් සාර්ථකයි. මම දරුවෝ මහත්තයා එක්ක හරි සතුටින් දැන් ජීවත් වෙනවා. මම හිතන්නේ මෙහෙම මානසික තලයකට යන්න පුළුවන් නම් කොච්චර වටිනවද? කෙනෙක්ගේ ජීවිතය අගාධයකට යන ජීවිතේ ගොඩ ගන්න පුළුවන් නම් කොච්චර වටිනවද? මම මෙතනදී පැහැදිලිව ඔබට කියන්නේ කේන්තිය, වෛරය හේතුවෙන් අපි සමහර විට පුංචි කාලේ ඉඳලා අපිත් එක්ක හිතවත් හිටපු බොහෝ දෙනා අපි තරහ කරගන්නවා. අපේ නිවසත් එක්ක ආසන්නව ඉන්න ගොඩක් අයත් එක්ක අපි තරහ වෙනවා. අපේ නෑදෑයෝ අපිට පුංචි හේතුවක් නිසා පුංචි වචනයක් නිසා අපිට අහිමි වෙනවා. මේ වෙනකොටත් සමහර විට මෙවැනි අත්දැකීම් ඔබට සිද්ධ වෙලා ඇති. සමහර විට අපි නොසිතා කතා කරන වචන වලින් වචන කියන්නේ හරි පරිස්සමට එළියට දාන්න ඕනේ වගේක්. වචන නිසා අපිට සමහර විට පුංචි කාලේ ඉඳලා අපිත් එක්ක හිටපු යාළුවෝ අපිට නැති වෙලා තියෙනවා. එක යහළුවෙක් තරහ කරගෙන තව 10 දෙනෙක් මිතුරන් බවට පත් කළත් වැඩක් නැහැ කියන එක මතක තියාගන්න ඕන. මොකද ඒ නැති වෙච්ච යාළුවගේ වටිනාකම තව 100කින්වත් ඔබට හදන්න බෑ. එහෙනම් අපි මේ කේන්තිය කන්ට්‍රෝල් කරගන්නේ කොහොමද? කේන්ති නොගිය විදිහට සුබවාදී මනසක් ඇති කරගන්නේ කොහොමද? ඔබ දන්නවා සතුට කියන්නේ මිනිසෙකුගේ ජීවිතය ලස්සන වෙන්න තියෙන හොඳම මානසික සිතුවිල්ල. සතුටින් ඉන්න මිනිස්සු හරි ලස්සනයි. ඒගොල්ලන්ගේ ජීවිතේ හරි ක්‍රියාශීලී. ඒගොල්ලෝ ඉන්නේ හැම වෙලේම ප්‍රසන්න භාවයකින්. සමහර විට අපි දකිනවා සමහර පුද්ගලයෝ සමහර විට හිටියට එන්නේ ලෝක දෙකක ඉන්නේ. අපි සමහරට කතා කරනකොට එයා කතා කරන්නේ අපි කතා කරන එකට උත්තර නෙමෙයි. එයා කියන්නේ වෙන දෙයක්. එතකොට අපිටම තේරෙනවා මේ පුද්ගලයා ඉන්න ලොකු ප්‍රශ්නයක් කියලා. එහෙනම් මේ විදිහේ ගැටලු වලින් නිදහස් වෙන්න තියෙන සරලම මනෝවිද්‍යාත්මක ක්‍රම ශිල්ප ඔබට හඳුන්වා දෙන සුවිශේෂී YouTube නාලිකාවක
ආරම්භක අදියර තමයි අපි මෙහෙම ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් මේ දේත් එක්ක මම විශ්වාස කරනවා ඔබට සමහර විට මතක් වෙනවා ඇති ඔබ කේන්ති ගිහිල්ලා සමහර වෙලාවට ගෙදර තියෙන වීදුරුවක් බිම ගහපු අවස්ථාවක්. හැබැයි මේ බිම ගහපු වීදුරුව කෑලි කෑලි වලට කැඩලා යනකොට ඔබේ කේන්තිය නැතුව ගියා නේද? ඒ කේන්තිය අවසන් වුණාට පස්සේ මොකද සිද්ධ වුනේ? ඔබ එකක් එක්තරා පුද්ගලයෙක්ගේ හිත ගොඩාක් රිද්දුවා. ඒ පුද්ගලයා නොනවත්වා අඬන්න පටන් ගත්තා. ඔබට ඒක දරා ගන්න බැරුව ඔබ අන්තිමට ඒ පුද්ගලයාගේ ළඟට ගිහිල්ලා කියනවා මම ඒක එච්චර හිතුවේ නෑ. ඊට පස්සේ අර විදිච්ච වීදුරු කෑලි ඔබම අහුල්ලා විසි කරනවා. ඔබට අහුලන්න බැරි වෙච්ච එක වීදුරු කෑල්ලක් තිබිලා ඔබේ අම්මගේ කකුල කැපෙනවා. ඒ කකුලෙන් ලේ ගලනකොට ඔබ කොහොමද දරාගන්නේ? මේ විදිහේ අකරතැබ් වලටයි මුහුණ දීලා තියෙනවා. ගෙවන්න ගෙනාවු ටීවී එක පුංචි හේතුවක් නිසා ටීවී එක බිම ගහලා කුඩු කරපු පුද්ගලයෝ මම අහලා තියෙනවා. හැබැයි ඉන්පස්සේ පුද්ගලයා කල්පනා කරනවා වාරික 24ක් ගෙවන්න තිබ්බ එකෙන් එක වාරිකයයි ගෙවලා තියෙන්නේ. ඉතිරි වාරික ටික ගෙවන්නත් ඕන ටීවී එක බලන්නත් නැහැ. දැන් අපි බලන්න පුංචි කේන්තියකින් අපේ ජීවිතේ හැමදාම විඳවන හැටි. පුංචි කාරණාවක් හින්දා සමහර විට බත් එකට ලුණු ටිකක් මදි කියලා බත් පිඟාන සම්පූර්ණ දමල ගහලා ගිහිල්ලා නිදා ගන්න පුද්ගලයෝ ඉන්නවා. හැබැයි ඒ පුද්ගලයාම කල්පනා කරනවා දවල්ටත් කෑවේ නැහැ හරියට රාත්‍රී කෑමත් නැහැ මේ කේන්තියේ හින්දා කන්න බැරනවා. නමුත් නිින්ද යන්නේ නැහැ. අපේ බඩ පිරලා නැති හින්දා මනසට තේරෙනවා කුස පිරී නැහැ. නිින්ද යන්නට බෑ. ඔබට රෑ 12ට හැරෙනවා. ඔබ කල්පනා කරනවා පුදුම බඩකිනි. නමුත් බත් එක මේස උඩ තියනවා කන්න යන්නේ නැහැ. මොකද ඔබ සෙකන්ඩ් වෙයි කියලා ඔබ හිතනවා. මේවා තමයි අපේ තියෙන අතිශය දුර්වලතාවයන්. ඔබ එළි වෙනකන් නිින්දක් නැතුව ඒ දවස ගෙවන්නේ පුදුම වේදනාවකින්. ශරීරයට වද දීලා. නමුත් ඔබේ පහුවදා දවස් සාර්ථක වෙයිද? පහුවදා දවසත් අසාර්ථකයි. ඔබ මේ විදිහට කාලය නාස්ති කරනකොට ඔබට පුළුවන් ද ජීවිතේ සතුට හොයාගෙන යන්න? ඔබට පුළුවන් ද අනාගත සිහින ජය ගන්න? ඔබට කවදාවත්ම බෑ. ඒ හින්දා අපි ඔබට මේකෙදී පුංචි වැඩසටහන් ගණනාවකින් YouTube නාලිකාව ඔස්සේ අපි ඔබට ඉදිරිපත් කරනවා පියවරෙන් පියවර ඔබේ ජීවිත සාර්ථක මාර්ගයේ පාද ගන්න හරිම ලස්සන ක්‍රම ශිල්ප ඔබට හඳුන්වා දෙනවා. ඔබට හිතා ගන්න බැරි වෙයි මම මේ කියන කාරණාවන් ඔබ එක දවසක් එක වැඩසටහනක් නරඹපුවාම ඔබ ඒකෙන් ලබන අත්දැකීම ඔබේ ජීවිතයට එකතු කරන්න. ඔබට ඔබ ඒක නරඹුවට පස්සේ ඒකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඔබට නැගිච්ච හැඟීම් ඔබ සඳහන් කරන්න. ඔබ ඒ වීඩියෝ එක සබස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. මේ වයින් ඔබට ඊළඟ වීඩියෝ එක ඔබට නිරන්තරයෙන් ඔබට ලැබෙවි. ඒ ලැබුණාට පස්සේ ඔබ දෙවැනි එකෙන් දෙන ඒ වටිනා අදහස් ඔබේ ජීවිතයට එකතු කරන්න. මේ විදිහට වීඩියෝ 4ක් 5ක් ඔබ බලනකොට ඔබේ ජීවිතේ හිතා ගන්න බැරි වෙනසකට ලක් වෙයි. ඔබම කල්පනා කරයි මීට මාස 3කට කලින් හිටපු මමද මේ ඉන්නේ. අනිත් අය ඔබට කියාවි ඔබ හරිම ප්‍රසන්නයි. ඔබ හරිම ප්‍රබෝධමත්. ඔබ හරිම ක්‍රියාශීලී. ඔබ පුදුම බුද්ධිමත්. ඔබ ගන්න පුදුම ක්‍රියාමාර්ග. ඔබට බලන්න එච්චර දෙයක් කළාට ඔබ කේන්ති ගත්තේ නැහැ. ඔබ මොනතරම් නිර්භීත පුද්ගලයෙක්ද මොනතරම් දක්ෂයෙක්ද මේ වචන සමාජය තුළින් ඇහෙනකොට ඔබට ගෞරව කරන්න පටන් ගන්න පිරිස වැඩි වෙනවා. ඔබ ආසයි තව කෙනෙක් ඔබට ගෞරව කරනවට. ඔබ ආසයි තව කෙනෙක් ඔබ අගය කරනවට. ඔබ ආස නැහැ ඔබට කෙනෙක් වෛර කරනවට. ඔබට කුහකකම් කරනවට. ඒ නිසා අපි පළමු දේ අපි නිහතමානී වෙන්න ඕන. අපි හැකි පමණ වචනයකින් හෝ තවත් කෙනෙක්ට උදව් කරන්න ඕන. මේ දේවල් අපේ මිනිස්සු ගොඩක් වෙලාවට හිතන්නේ. මේක තමයි සිටිය යුතු දේ. අපට කළ හැකි දේ අප හරියටම කරන්න ඕන. අපිට ජීවිතයේ මිනිස්සෙකු හැටියට ජීවත් වෙන්න අවස්ථාව දීලා තියෙන්නේ මිනිස්සෙකු ලෙස ජීවත් වෙලා මිනිස්සෙකු ලෙස මිය යන්න. ඒ නිසා ඔබ අද සිට මේ කියන ක්‍රියාදාමයන් ඔස්සේ වැඩ කරන්න. ඔබට මා කියා දෙනවා අති දුර්ලභ මනෝවිද්‍යාත්මක රහසක්. යටි සිතට ඔබ දන්නවද මොනවා හෝ දෙයක් ඇතුල් කළොත් ඒ ඇතුල් කරන දේ හොඳද නරකද කියන කාරණාව දැනගන්නේ උඩු හිත පමණයි. යටි හිත දන්නේ නැහැ ඔබේ ඇතුල් කරපු කාරණාව හොඳද නරකද කියන එක. උදාහරණයක් වශයෙන් ඔබ පොහොය දවසට සිල් ගන්න සූදානම් වෙලා ඉන්නව හැමදාම. ඒක හැමදාම ඔබ ඒකට පුරුදු වුණාට පස්සේ යටි හිත තුළට යනවා ඒක හොඳ ක්‍රියාකාරකමක්. ඔබට මේ පොහොය දවසේ ඔබ කිසිම වැඩක් දාගන්න නැහැ. ඔබ සිල් ගැනීමේ කටයුත්ත හෝ භාවනා කටයුත්තක් සඳහා ඔබ මේ දවස වෙන් කරනවා. ඒක ඔබේ යටි හිතට ගියාට පස්සේ ඔබට ඒක අවශ්‍යම වෙනවා. හැබැයි ඔබ මත්ද්‍රව්‍ය ගන්න හුරු වෙලා ඉන්නවා. මත්පැන් බොන්න හුරු වෙලා ඉන්නවා.
නමුත් අපි දන්නවා මත්ද්‍රව්‍ය මත්පැන් වලින් අපේ ශරීරයට හානියක් වෙන බව මේවා ගන්න පුද්ගලයන් පවා හොඳාකාරවම දන්නවා. නමුත් ඔවුන් මේක අරගන්නේ ඔවුන්ගේ ජීවිතයට අමුතු ශක්තියක් එනවා, ධෛර්යයක් එනවා, පුදුම අභියෝගාත්මක හැකියාවක් එනවා. තව කෙනෙක් එක්ක මට හොඳට කතා කරන්න නම් මම පොඩ්ඩක් ෂොට් එකක් දාන්න ඕනි. මේ දේවල් තමයි පුද්ගලයන් තියෙන්නේ. එතකොට සමහර පුද්ගලයෝ අපි දැකලා තිනවා টয়ලට් එකට යන්න ඕන සිගරට්ටුවක් දැල්වගෙන. ඒ සිගරට්ටුව දැල්වපු නැති දවසට ඔහුට টয়ලට් එකට ගිහිල්ලා ඒ කාර්යභාරය කරන්න බැරි වෙනවා. අපිට මේවා අනන්තවත් අහලා තියෙනවා, දැනিলা තියෙනවා. ඒ නිසායි ඔබට මේ කියන්නේ ඒක යටිහිතට ගියාම යටිහිත කියන්නේ මත්පැන් බොන එක හොඳ දෙයක්. මත්ද්‍රව්‍ය ගන්න එක හොඳ දෙයක්. තවත් කෙනෙක්ට කේලමක් කියලා ඒ පුද්ගලයාව තවත් කෙනෙක් එක තරහ කරන එක හොඳ දෙයක්. මේ දේවල් සියල්ල යටිහිත බාරගන්නේ සුභවාදී දේවල් හැටියට. හැබැයි ඔබ උඩු හිතෙන් ඒවා බෙදා හදාගෙන අනවශ්‍ය දේ අයින් කරලා හොඳ දේ යටිහිතට දුන්නා නම් යටිහිත ඔබ දෙන දේ ස්ථීරවම ඉෂ්ට කරනවාමයි. ඒ නිසා යටිහිතට සිතුවිල්ලක් යවන විදිහ ඔබ බොහෝ විට දන්නේ. ඔබ යටිහිතට සිතුවිලි දෙන විදිය වැරදි. අන්න ඒ නිසා මම ඔබට කියලා දෙනවා ඕනෑම අභියෝගයක් ජය ගන්න යටිහිතට සිතුවිල්ලක් ඇතුල් කරන්නේ කොහොමද කියන එක. සමහර විට පාසල් යන දරුවෙක්ට මම පන්තියේ වැඩිම ලකුණු ගන්න ශිෂ්‍යයා හෝ ශිෂ්‍යා බවට පත් වෙන්න මා මොකද්ද යටිහිතට දාන්න ඕන සිතුවිල්ල? මම රැකියා කරන ස්ථානයේ උසස් සීමක් ගන්න මම යටිහිතට එකතු කරන්න ඕන සිතුවිල්ල මොකද්ද? මම අනාගතේ මට ලස්සන ගෙයක් හදන්න ඕන. ඒ ගේ හදන එක ඉක්මන් කරගන්න මම යටිහිතට ඇතුළත් කරන්න ඕන සිතුවිල්ල මොකද්ද? මම ආස කරන මෝටර රථයක් තියෙනවා ඒක මට ගන්න ඕන. හැබැයි ඒක ගන්න මම යටිහිතට ඇතුල් කරන සිතුවිල්ල මොකද්ද? ඔබ දන්නවා සමහර පුද්ගලයෝ කොච්චර දක්ෂතා තිබුණත් සල්ලි තිබුණත් මෝටර් බයිසිකලයක් උඩ නම් ඉන්නේ. ඒ මෝටර් බයිසිකලෙන් එහාට යන්න ඔහුට බෑ. ඒකට හේතුව තමයි ඔහු එතනින් එහාට යන හැටි කල්පනා කරන්නේ. මම හැම වෙලේම කියන දෙයක් තමයි ඔබට ජීවිතයේ කවදා හෝ උපරිම ළඟා විය හැක්කේ ඔබ විසින් සිතින් මවාගෙන සිටින සීමාවට පමණයි. ඔබ සිතින් මවාගෙන නැතිනම් ඔබට අනාගතයේ කවදාවත්ම සත්‍ය ජීවිතේ සැබෑවක් කරගන්න බෑ. ඒ හින්දා ඔබ මතක තියාගන්න යටිහිතට සිතුවිල්ලක් දෙනකොට හරි පරිස්සම් වෙන්න ඕන. මම ඔබට කියලා දෙනවා ඔබ මාස 3ක් ඇතුළත ඔබ අද ඉන්න තැන වගේ 100,000 ගුණයක් උඩට යන හැටි. මොකද මගේ ජීවිතේ මේ ක්‍රියාකාරකම් අත්හදා බැලීම් සියල්ල කරලා මනෝවිද්‍යාත්මක සංකල්ප තුළින් ගොඩාක් ඉහළට ඉගෙනගත්ත කෙනෙක්. ඒ නිසා මට පුළුවන් ඔබට මේ සඳහා උදව්වක් කරන්න. එතකොට මට පුළුවන් හැකියාව මා ඔබට ලබා දෙන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඉතින් ඔබට මම මෙහෙම දෙයක් කියන්නම් මුලින්ම. අපි හිතමු කවුරුන් හෝ කෙනෙක් කල්පනා කරනවා මට සති දෙකක් ඇතුළත සතියක් ඇතුළත රුපියල් ලක්ෂ 5ක් හොයන්න ඕන කියලා. හැබැයි මේ පුද්ගලයාට එක දවසකට රුපියල් 1000ක්වත් හොයන්න පුළුවන් තත්ත්වය ඔහු නැහැ. නමුත් ඔහුට සතියක් ඇතුළත ලක්ෂ 5ක් හොයනවායි කියන එක සිහිනයක් පමණයි. ඔහු යටිහිතට ඇතුළත් කරන හැම වෙලේම සතියකින් මට ලක්ෂ 5ක් ඕන. නැත්තම් මගේ ජීවිතේ ලොකු හානියක්. සතියකින් මම කොහොම හරි හොයන්න ඕන. මේක කොහොම හරි හොයන්න. එහෙම හිතනකොට ඒක තමයි යටිහිතට ඇතුල් කරන ප්‍රබලම සිතුවිල්ල. යටිහිත තීරණය කරනවා මොන જાතියෙන් හරි මොහොත සතියක් ඇතුළත ලක්ෂ 5 හොයලා දෙන්න ඕන. හැබැයි ඔබ මතක තියාගන්න යටිහිත ඒක හොඳින් හොයනවද නරකින් හොයනවද කියලා තීරණය කරන්නේ නැහැ. යටිහිතට ඕන ඔබ දාපු සිතුවිල්ල ඉෂ්ට කරලා දීලා ඔබේ සිතුවිල්ල ජයග්‍රහණය කරවන්න. දැන් ඔබ දවසක් ගෙවෙනවා, දෙකක් ගෙවෙනවා, තුනක් ගෙවෙනවා, තව දවස් 4යි 5යි තියෙන්නේ. ඔය දින ටික ගෙවෙනකොට යටිහිත තීරණය කරනවා සතියකින් තමයි ලක්ෂ 5 ඕන. කොහොම වෙනකොට ඔබ ඇවිදගෙන එනවා පාරේ ප්‍රධාන නගරයක. ඒ යනකොට ඔබට පේනවා බැංකුවක්. ඒ බැංකුව ළඟින් ඔබ ඇවිදගෙන යනවා. හැබැයි ඔබ යන්නේ වෙනත් ගමනක්. යටිහිත තීරණය කරන්නේ ඔබට මේ සල්ලි හොයලා දෙන්න. එක්තරා මහත්තයෙක් වාහනයකින් බැහැලා බෑග් එකක් අරගෙන යනවා බැංකුවට සල්ලි දාන්න. මේ බෑග් එක දිහා ඔබ දන්නෙත් නැහැ යටිහිත බලනවා. ඒ බල්ලා තීරණය කරනවා හොඳම මොහොත මේක වෙන හොයන්න ක්‍රමයක් නැහැ. පැනපු ගමන් බෑග් එක අරගෙන දුවන්නයි තියෙන්නේ. යටිහිත ඔබට අණ කරනවා මේ බෑග් එක අරගෙන දුවපන් කියලා. ඔයා දෙසර හිතන්නේ බෑග් එක ගත්තා දිව්වා. හැබැයි එතනින් පස්සේ ඔබ මේ ක්‍රියාකාරකම දිගටම කරනකොට එතනින් එහා ඔබ හිතන්නේ නැහැ. ඔබ අහු වෙනවා. ඔබ හොඳටම ගුටි කනවා. පොලිසියට යනවා. පොලිසියනොත් ගුටි කනවා. ඊට පස්සේ ඔබ උසාවියට දානවා. උසාවියෙන් අවුරුදු 10කට හිරේට දානවා. ඔබ ඒ හිරගේ ඇතුලේ ඉඳගෙන කල්පනා කරනවා ඇයි මම මේක කළේ? මේක විදිහේ ඕනතරම් පුද්ගලයන් අද මේ ලෝකේ ඉන්නවා. හැබැයි ඔබේ වැරද්ද තියෙන්නේ ඔබ යටිහිතට දීපු සිතුවිල්ල වැරදිච්ච එක. හැබැයි
ඔබේ සිතුවිල්ල දුන්නේ හරි ක්‍රමයට නම් උදාහරණයක් හැටියට මට වසර දෙකක් ඇතුළත ලක්ෂ 5ක් මගේ බැංකු පොතට දාන්න ඕන. මගේ බැංකු පොතේ ලක්ෂ 5ක් එකතු කරන්න ඕන. මොකද මට ආසයි ත්‍රිවිල් එකක් ගන්න. ඒ ත්‍රිවිල් එක අරගෙන මගේ ව්‍යාපාර කටයුත්ත පටන් ගන්න. මං කොහොම හරි අවුරුදු දෙකක් ඇතුළත ලක්ෂ 5ක් හොයා ගන්න ඕන. මට ඒ தત્ත්වය ලබා දීම ගැන මාගේ යටිහිතට ස්තුතිවන්ත වේවා. මට වසර දෙකක් ඇතුළත ලක්ෂ 5ක් ලබා දීම ගැන මාගේ යටිහිතට ස්තුතිවන්ත වේවා. මාව දිරිමත් කරලා ඒ ලක්ෂ 5 හොයන සුබවාදී මාර්ගයක් මට කියා දීම ගැන මාගේ යටිහිතට ස්තුතිවන්ත වේවා. මෙහෙම හිතනකොට ඔබේ යටිහිත හිමින් හිමින් කල්පනා කරනවා ඔබව මේ මාර්ගයට යවන්නේ කොහොමද කියලා. දැන් ඔබ රාත්‍රී 9ට නිදාගෙන උදේ 7 වෙනකන් නිදින කෙනෙක් නම් යටිහිත ඔබට කියනවා උඹ 7 වෙනකන් නිදියගෙන බෑ 4ට හැරෙන්න ඕන. 4ට හැරිලා ඔබ කල්පනා කරන්න ඕන අද දවස මම මගේ හැකියාවන් එක්ක ගෙවන්නේ කොහොමද? ඔබට ක්‍රමක්‍රමයෙන් දැන් මේ නිින්ද යන්නේ නැහැ වෙනද විදිහට. ඇයි ඒ? යටිහිත ඔබට අභියෝග කරනවා ඔහොම නිදියවොත් අවුරුදු දෙකෙන් ලක්ෂ 5 හොයන්න බෑ. එතකොට ඔබ පාන්දර 4ට 5ට ඇහැරෙනවා. ඇහැරිලා ඔබ කල්පනා කරනවා දැන් යටිහිත ඔබට කියනවා ඔබට තියෙන හැකියාවන් මොනවද? ඔබ යම්කිසි ශාස්ත්‍රයක ඉතා දක්ෂයෙක්. අපි හිතමු ඔබ ඉගෙනගෙන ඉහළට නොගියත් ඔබ පරිගණක ශාස්ත්‍රයේ කම්පියුටර්ස් පිළිබඳව ඔබ හොඳටම දන්නවා. කම්පියුටර් එකක් ඇසෙම්බල් කරලා ඔබට සම්පූර්ණ හදන්න පුළුවන්. මේකට සොෆ්ට්වෙයාර්ස් දාන්න පුළුවන්. ඔබ ඉන්ටර්නෙට් ඊමේල් ගැන හොඳ හැකියාවක් තියෙනවා. හැබැයි ඔබ කල්පනා කරලා ඉතින් මේකෙන් මට ඇති වැඩක් නැහැ. ඔබ කරන්නේ ෆෝන් එක ඔබ මුළු දවසම ගෙවන එක. එච්චරයි ඔබට. ඔබට වාසියක් නැහැ. ඔබට තියෙන්නේ ඒකට යන රීලෝඩ් එක පවා ඔබේ සාක්කුවේ යන එක. හැබැයි මෙහෙම යනකොට ඔබ හැම වෙලේම කල්පනා කරනවා මට මේ හැකියාව දියුණු කරගන්න තියෙන ක්‍රමය මොකක්ද? ඔබ එතකොට එක එක පුද්ගලයින් එක්ක කතා කරන්න පටන් ගන්නවා මේ යටිහිත දෙන ක්‍රියාමාර්ග. ඔබේ හැකියාව ගැන මට මෙන්න මේ වගේ හැකියාවක් තියෙනවා මම මොකද දැන් කරන්න ඕන. ඔහොම යනකොට ඔබටම ගැළපෙන පුද්ගලයෙක් යටිහිත ඔබට ලං කරනවා. අපි හිතමු උදාහරණයකට ඔබ යාළුවෙක්ගේ වෙඩින් එකකට යනවා. වෙඩින් එකකට ගිහිල්ලා ඉවරලා පුටුවේ වාඩි වෙලා ඉන්නකොට එහා පැත්තේ පුටුවේ ඉන්නවා ඔබ අඳුරන්නේ නැති කෙනෙක්. හැබැයි ඒ පුද්ගලයා එක්ක නිකන් ඔබ කතා කරනවා මහත්තයා මේ පැත්තේද? ඔව් මම මේ පැත්තේ කියන්නේ මම ටිකක් දුර. හැබැයි මගේ යාළුවෙක් තමයි මේ විවාහ වුණේ. ඔබ කියනවා මෙයා මගේත් යාළුවෙක්. මහත්තයා මොකද කරන්නේ? මම කොළඹ කම්පැනි එක මැනේජර් කෙනෙක්. අහනවා ඔබතුමා මොකද කරන්නේ? මට රස්සාවක් නෑ සර්. මට කම්පියුටර් පිළිබඳ හොඳ දැනුමක් තියෙනවා. ඕන දෙයක් මට කරන්න පුළුවන්. නෙට්වර්කින් පවා මම දන්නවා. ඒ වෙලේ පුද්ගලයා කියනවා අපි ඉන්ටර්විව් එකකට කෙනෙක් හොයා හිටියේ. ඔබට සර්ටිෆිකේට්ස් තියෙනවද? ඔබ කියනවා මට සියලුම සර්ටිෆිකේට්ස් තියෙනවා. මම මේ පාඨමාලා හදාarලා තියෙනවා. එහෙනම් මට ඔබ බයෝඩේටා එකක් දෙන්න. මම ඒක ගිහිල්ලා ඔබ රැකියාවට ගන්නවා. මෙන්න අප යටිහිත අපිට පාරක් පාදපු හැටි ඔබ තේරුම් ගන්න. ඊට පස්සේ ඔබ එතෙන් යනවා. ගිහිල්ලා ඔබට වැඩ කරනවා. ඔබ වැඩ කරනකොට ඔබට කියනවා රුපියල් 45000ක පඩියක් දෙන්න. ඒ 45000 පඩිය අරගෙන ඔබ වැඩ කරනකොට යටිහිත කියනවා වියදම් කරන්න එපා. ඔබ අඳින්න ඇඳුම් දෙකක් තුනක් අරගෙන ඒක අඳින්න සල්ලි පුළුවන් තරම් ඉතුරු කරන්න. මොකද ඔබේ ටාගට් එකක් තියෙනවා. ඔබ මේ විදිහට සුළු මුදලක් වියදම් කරලා හැම පැත්තෙම අනවශ්‍ය වියදම් අයින් කරලා ඔබ මේ මුදල ඉතුරු කරනවා. හැබැයි ඔබේ යටිහිත කියනවා ඔබ තව ටිකක් හොඳට ඔතන වැඩ කරපන්. උඹට එතන ඉන්න පුද්ගලයින්ගේ හිත දිනා ගන්න පුළුවන්. ඔබ වෙනදටත් වැඩිය හොඳින් වැඩ කරන්න පටන් ගන්නවා. අන්තිමට ඒගොල්ලෝ කියනවා මෙතන අපි ලීඩර් කෙනෙක්පත් කරනවා. ඔබ ඒ ලීඩර් හැටියටපත් කරනවා. ඔබට ගෲප් එකක් ඉන්නවා. මේ 10 දෙනා යටතේ ඔබ තමයි නායකයා. ඔබේ පඩිය තව රුපියල් 10000කින් වැඩි කරනවා. දැන් ඔබට හරි සතුටුයි. ඔබ දැන් මේ රැකියාවට යන්නේ කොච්චර සතුටකින්ද කියලා හිතන්න. ඊට පස්සේ ඔබට කියනවා අපි ගෙවීමේ ක්‍රමයට මෝටර් බයික් එකක් දෙනවා. ඒකටත් අපි පුංචි මුදලක් විතරයි ඔබෙන් අය කරන්නේ. ඔබට මෝටර් බයික් එකක් හම්බ වෙනවා. ඔබ වැඩට යනවා එනවා. හැබැයි ඔබ දන්නෙත් නෑ අවුරුදු 2 වෙනකොට ඔබ අර ඉතිරි කරන මුදල ලක්ෂ 5 ඉක්මවලා. ඔබ ආපස්සට ඇරලා කල්පනා කරන්න ඔබේ යටිහිත මොනතරම් ප්‍රබලද? යටිසිත කියන්නේ මේ ලෝකේ ਸਰව බලධාරී දෙවියා හැටියටයි මානව සලකන්නේ. යටිහිතගෙන විශ්වාසයක් කරන ඕනෑම කෙනෙක්ට දැඩි ජයග්‍රහණ කරා යන්න පහසු මාර්ග පෑදෙනවා. අපි මේ තුලින් ඔබට කියා දෙනවා ක්‍රමක්‍රමයෙන් ඔබ කේන්තියෙන් නිදහස් වෙන හැටි. ඔබ ජීවිතේ පාඩම් කරන්න ගියොත් ඔබ පාසල් ශිෂ්‍යයෙක් වෙන්න පුළුවන්.
ඔබ උසස් ඩිප්ලෝමාවක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, විශ්වවිද්‍යාල ශිෂ්‍යෙක් ශිෂ්‍යාවක් වෙන්න පුළුවන්. ඔබ කරන වැඩ කටයුත්ත ඉතා ආසාවෙන් උනන්දුවෙන් කරන්නේ කොහොමද? අපි උනන්දුවක් ඇති කරන්නේ කොහොමද? සමහර වැඩ රාජකාරී වලට යන පුද්ගලයෝ කියන කතාවක් තමයි මට උදේට ඇහැරෙන්නේ නැහනේ. මට ඇහැරෙන්න හිතෙන්නේ නැහනේ. මට වැඩට යන්න කම්මැලිනේ. සමහර අවස්ථාවල සමහර බිරින්දෑවරු අපිට කියනවා අනේ සර් මේ මිනිස්සයා රස්සාවට යන්නේ දවස් 5ක් තිබුණොත් දවස් 3යි යන්නේ. ඉතිරි දවස් දෙක යන්න දැන් මෙහි කම්පැනියෙන් අස් කරන තත්ත්වයක් තියෙන්නේ. ඒ මොනොත් කොහොමද අපි ජීවත් වෙන්නේ? මේ දරුවෝ ඉස්කෝලේ යන දේවල් මේගොල්ලන්ට අරන් දෙන්නේ කොහොමද? බලන්න අපි ජීවිතේ නොසිතන දේවල්. මම ඔබට මෙතනදී විශේෂ ඉල්ලීමක් කරනවා. ඔබ අද සිට ජීවිතේ වෙනස් කරන්න තීරණය කරන්න. පළවෙනිම දේ ඔබ වගේ තව එක්කෙනෙක්වත් මේ ලෝකේ නැහැ. අපි සාමාන්‍ය කතාවකට කිව්වා එක වගේ 7 දෙනෙක් ඉන්නවා කියලා. නමුත් එහෙම ඉන්නවා නම් ඇඟිලි සලකුණ finger marks අද ලෝකෙ පිළිගන්න ක්‍රමයක් නැහැ. අපි දන්නවා විද්‍යාත්මකව මාගේ ඇඟිලි සලකුණ මේ ලෝකේ කිසිම කෙනෙක්ට නැහැ. එහෙනම් අපි ඒ තරමට මේ ලෝකේ සුවිශේෂී. මා වගේ තවත් කෙනෙක් නැහැ. එහෙනම් ඔබ වගේ තව කෙනෙක් නැහැ. එහෙනම් ඔබට තියෙනවා සුවිශේෂී හැකියාවන්. ඒ හැකියාවන් ඔබ යටපත් කරගෙන ගෙනාවු ජන්මෙන්ම ඒක අවසන් කරනවද? නැත්නම් ඔබ ඒවා ලෝකෙට දීලා ලෝකෙට අලුත් දෙයක් දීලා ඔබ ජීවිතයෙන් සමුගන්නවද? එහෙම වෙච්ච දවස ඔබ සදා අමරණීය පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඔබ ගැන හැමෝම කතා කරනවා. ඒ නිසා අපි දැකලා තියෙනවා නේද පුද්ගලයෙක් මිය ගියාම ඒ මිය ගිය පුද්ගලයා ගැන කොච්චර දුක් වෙන පිරිසක් ඉන්නවද? මේ පුද්ගලයා තව අවුරුද්දක් හිටියනම් දෙකක් හිටියනම් මේ රටට කොච්චර සේවයක් කරයිද? මේ විදිහේ වචන ඇහෙන්න අපි කොච්චර වාසනාවන්ත වෙන්න ඕනද? පින්වන්ත වෙන්න ඕනද? මම මේ කියන දේ ගැන හොඳට කල්පනා කරන්න. ඔබ ඔබේ පෞල් ජීවිතය, ඔබේ බිරිඳ, සැමියා, දරුවන් මේක ජීවිතේ පෞල් සංස්ථාවේ අංක 1 කරගන්න. ඔබට ජීවිතයේ දිනන හැටි මා කියලා දෙන්නම්. එහෙනම් ඔබ සූදානම්ව සිටින්න ඉදිරියට අපි ලබා දෙන වීඩියෝස් වලට සම්බන්ධ වෙලා ඒ වීඩියෝ තුලින් ඔබ ඔබේ ජීවිතයේ දිනන හැටි අකුරටම කියලා දෙනවා. අංක 1 සතුට හොයන හැටි. ගොඩක් අය සතුට හොයන එක ගැන විවිධ කතා අහලා ඇති. විවිධ දේවල් බලලා ඇති. නමුත් මා ඔබට කියලා දෙනවා මේ සතුට හොයන හැම කෙනෙක්ටම පොදු සංකල්පය මොකක්ද කියලා. අපි පළවෙනි වීඩියෝ එකෙන් සතුට හොයන සංකල්පය ගැන කතා කරමු. ඊට පස්සේ මතක හිටින විදිහට පාඩම් කරන හැටි කතා කරමු. ඒ විදිහට අපි කේන්තිය සම්පූර්ණයෙන්ම අපේ ශරීරයෙන් ඉවත් කරලා ඔබට හිතේ මිනිස්සෙක්ට කේන්තිය අවශ්‍ය නැද්ද? අවශ්‍යයි. ඒ අවශ්‍යතාවය කොහොමද කියන එකත් අනවශ්‍ය වෙන්නේ කොතනද කියන එකත් හරියටම ටක්කෙට ඔබට මම කියලා දෙන්නම්. එහෙම වුණොත් ඔබ ඊටාම කෙටි කාලයකදී ලෝකේ ඉතා ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක් වෙනවා. හැමෝම ගෞරව කරන්න පටන් ගන්නවා. හැමෝම ආදරය කරන්න පටන් ගන්නවා. ඔබ ප්‍රසන්න වෙනවා. ඔබ වාසනාවන්ත වෙනවා. ඔබ පින්වන්ත වෙනවා. ඔබ දිහා බැලුවාම කෙනෙක්ට ඔබවට නිකාම්ම ආකර්ෂණය වෙනවා. හැම කෙනෙක්ම ඔබට ආකර්ෂණය වෙනවා. මේ தත්වෙට ආකර්ෂණීය බව හදාගන්නේ කොහොමද? මේ සියලු දේත් එක්ක රැඳෙන්න අපිත් එක්ක ඔබව සුවිශේෂී තැනකට අපි ගෙනියනවා. ඒක නියතයි, ඒකාන්තයි. එහෙනම් අද ඔබෙන් මේ සමුගන්නේ තවත් දවසක ඉක්මනින්ම මුණ ගැහෙන්න හිතාගෙන ජීවිතයේ දිනන දවස අද ටර්නින් පොයින්ට් එක මේ මොහොත මෙතන ඉඳන් ඔබ හිතන්න මේ කියපු දේ ගැන විදක්. එහෙනම් හැමෝටම සුබ දවසක්, වාසනාවන්ත දවසක්. හැම කෙනෙක්ටම ජයග්‍රහණය, අධි ජයග්‍රහණයක් කරා යන්නට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් අපි අද ඔබෙන් සමුගන්නවා. තවත් දවසක මුණ ගැහිීමේ බලාපොරොත්තු වෙන්න. එහෙනම් හැම කෙනෙක්ටම ආයුබෝවන්, වාසනාවන්.